Hi guys, අපි අද බලමු කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මේ ජනුස් ටෙක්. හරි යාළුවනේ. අපි එහෙනම් ඉස්සෙල්ලාම YouTube එකට යමු. YouTube එකට ගියාට පස්සේ යට තියෙනවා view කියන එකක්. ඒක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මෙහෙම එකක් එනවා. ඒකෙදි ඔයගොල්ලෝ switch account කියන එක ටච් කරන්න ඕනේ. ඒක ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම එකක් එනවා. අර එකතු කිරීම ලකුණ ඔයගොල්ලෝ දාන්න ඕනේ. එකතු කිරීම ලකුණ දැම්මට පස්සේ ඔයගොල්ලෝ පොඩ්ඩක් වෙලා යන්න ඕනේ ඒක එන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට එයි මෙහෙම එකක්. ඒකෙදි ඔයගොල්ලෝ create account කියන එක ක්ලික් කරලා for my personal use කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ first name එකයි surname එකයි දාන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලෝ next කියන එක ටච් කරන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලන්ගේ birthday එකයි ඔයගොල්ලෝ female ද male ද කියලා දාන්නත් වෙනවා. අපි ඒකත් දාගන්න ඕනේ. ඊට පස්සේ next කියන එක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙහෙම email address ටිකක්. ඔයගොල්ලෝ කැමති email address එකක් එතනදී ක්ලික් කරන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ password එක ඉල්ලනවා. ඔයගොල්ලන්ගේ password එකත් එතන දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ next කියන එක ටච් කරන්න ඕන. ඊළඟට මෙහෙම එකක් එයි. එතන next කියන එක ටච් කරලා මේකේ ඔයගොල්ලෝ යටටම යන්න ඕනේ. යටටම ගියාට පස්සේ I agree කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ගේ YouTube channel එක හැදිලා ඉවරයි. ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙහෙම එකක් එනවා. දැන් ඔයගොල්ලන්ගේ YouTube channel එක මෙතන හැදිලා තියෙනවා. ඊට පස්සේ අපි ආයෙත් you කියන තැනට ගිහිල්ලා අර උඩ තියෙන create channel කියන එක ක්ලික් කරන්න ඕනේ. මේක ඔයගොල්ලෝ කැමති එකක් ගන්න පුළුවන්. කැමති මගේ ළඟ නම් ගොඩක් කියලා තියෙනවා. create a channel කියන එක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට නම් මෙතන ඔයගොල්ලන්ට ඕන නම් පික්චර් එකක් දාන්න පුළුවන්, නේම් එක වෙනස් කරලා create channel කියන එක ක්ලික් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ඒක ක්ලික් කරාට පස්සේ කැමරා එකෙන් ෆොටෝ එකක් ගහලා ගන්නත් පුළුවන්, ගැලරි එකෙන් ගන්නත් පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ගේ YouTube channel එක දැන් හැදිලා ඉවරයි. ඊට පස්සේ අර උඩ තියෙන එක ආයි ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම එකක් එනවා. ඒකෙදි ඔයගොල්ලන්ට මේ ක්‍රියේට් කියන එක දාලා හදන්න පුළුවන්. ඕනනම් ආයෙ එතනත් එඩිට් කියලා එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ අර වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන් ක්‍රියේට් කියන එක දැම්මට පස්සේ ක්‍රියේට් ෂෝට්, වීඩියෝ, ලයිව් ඒවා ඔයගොල්ලන්ට කැමති එකක් දාලා ක්ලික් කරලා හදාගන්න පුළුවන්. හරි යාළුවනේ, අපි අද කතා කරේ කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. ඒ ගමන් මාවත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්නම්. බයි.